2026 පෙබරවාරි 4 වෙනි දින උදෑසන 8:30 සිට සවස 2 දක්වා නිකවැරටිය නම්මුවාව පාරේ නිකවැරටිය සිට කිලෝමීටර් 8ක් පමණ දුරින් පිහිටි නීරාලියද්ද පාසල් භූමියේදී නීරාලියද්ද තරුණ කැල විසින් සංවිධානය කරනු ලබන ලේ දන් දීමේ වැඩසටහනක් පැවැත්වේ. ඉතින් ඔබත් තවත් කෙනෙකුගේ අහිංසක ජීවිතයක් බේරා දීමට මෙම උතුම් සත්ක්‍රියාවට සහභාගි වී ලේ බිඳක් ලබා දෙන මෙන් හෘදයාංගමව ආයාචනා කර සිටිමි. මෙවන් උතුම් වැඩසටහන් සංවිධානය කිරීම පිළිබඳව නීරාලියද්ද තරුණ කැලට අපගේ හදපිරි ප්‍රණාමය. මෙම උතුම් ක්‍රියාව වෙනුවෙන් අප වයඹ දෙනුවන් ආර්. මෙම උතුම් වැඩසටහන සඳහා තව කෙනෙකුට සහභාගි වීමට ඔබගේ මිතුරන්ට සහ හිතවතුන්ට වීඩියෝව ෂෙයා කරන්න..